සුබ දවසක් හැමෝටම. අපි ඉක්මනටම වීඩියෝ එකට යන්. කොහොමද මේ ජොබ් එකක් හොයාගන්නේ ඔයාලගේ පදිංචි ස්ථානය අවටින් හෝ දිවයිනේ ඕනෑම තැනකින් ඉක්මනින්ම ජොබ් එකක් හොයාගන්නේ කොහොමද කියලා අපි යමු Google Chrome එකට. Google Chrome එකේ ඔයා ටයිප් කරන්න මෙතන ඉක්මන් ජොබ්ස් LK කියලා. හරි, ඉක්මන් ජොබ්ස් LK මේ සයිට් එකට එනවා. Jobs in Sri Lanka ඉක්මන් ජොබ්ස් කියලා මෙන්න මේ ලාංඡනය තියෙන අන්න ඒ ලින්ක් එකට ඇතුළට යන්න. ඊට පස්සේ හරි මෙතන තියෙනවා මේ වගේ පේජ් එකේ ඉස්සරහට ජොබ්ස් ගොඩාක් එනවා. මේක මේ මික්ස් වෙච්ච මේ ප්‍රයොරිටි එක අනුව මේක පබ්ලිෂ් කරපු පිළිවෙලට තමයි මේ වැටිලා තියෙන්නේ. ඒක නිසා මෙතනින් අපිට හොයාගන්න වෙනවා ඔයා කැමති ලොකේෂන් එක. ඔයා කැමති ලොකේෂන් එක සහ ඔයා කැමති ජොබ් එක. එතකොට ඔයා කැමති ලොකේෂන් එකට අදාළ ජොබ්ස් පමණයි මේකේ පෙන්වන්නේ. එතකොට අපි හිතමු හරි මෙතනින් සිලෙක්ට් කරමු. අපි මේ මෙතන එනවා ලිස්ට් එකක්. ඒ ලිස්ට් එකේ අපි ගමු ගම්පහ කියන තැන. හරි, ගම්පහ සිලෙක්ට් කරපුවාම මේ ගම්පහේ වැටෙනවා all of Gampaha, නැත්තම් ගම්පහ සිටි, නැත්තම් ඒ ගම්පහ ට සම්බන්ධ ගම්පහ අවට තියෙන ටවුන් වල නම් තමයි මේ එන්නේ. අපි all of Gampaha කියලා දාගමු. all of Gampaha කියලා දාලා ඊට පස්සේ select job කියන එකට යන්න. select job. එතකොට මේ වගේ ලොකු ලිස්ට් එකක් තියෙනවා. ජොබ් කැටගරි එකේ මේ වගේ පල්ලෙහාට ගිහිල්ලා මෙතනින් ඔයාට පළපුරුදු ඔයා හොයන ජොබ් කැටගරි එකට යන්න. හරි, අපි උදාහරණයකට අපි ගමු මෙතන ඩ්‍රයිවර් කියන ජොබ් එක. මේ ඩ්‍රයිවර්ස්ලා. එතකොට ඩ්‍රයිවර් කියන ජොබ් එක මෙතන සිලෙක්ට් කරපුවාම මෙතන ඩ්‍රයිවර්ලට අදාළ වේකන්සිස් තමයි මේ දිගටම පෙන්වන්නේ. එතකොට මේකේ තියෙනවා මේ ඉක්මනින්ම ඕනෑ කරන ඩ්‍රයිවර්ස්ලා සහ ඩ්‍රයිවර්ස්ලාගේ මෙයාලා මේ එම්ප්ලොයර් දෙන්න කැමති සැලරි එක මේක ඉස්සරහින් බොහෝ විට දාලා තියෙනවා. එතකොට මොනවටද මේ මොකද්ද ආයතනය කියලා සඳහන් වෙලා තියෙනවා. මොන ආයතනයටද මේ ඩ්‍රයිවර්ස්ලා ගන්නෙ. එතකොට මේ අදාළ ටවුන් එක සඳහන් වෙලා තියෙනවා. බර වාහනද සැහැල්ලු වාහනද කියන එක සඳහන් වෙලා තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මේ හැම එකකටම ගිහිල්ලා ඔයාලා කැමති ජොබ් එකට ඉල්ලන්න. ඔයාලා කැමති, එතකොට ඔයාලා කැමති ස්ථානයක අපි බලමු. හරි, අපි එකක් ඇතුළට යමු. හරි. හරි, බර වාහන රියදුරන් 80,000 ඉඳලා 1,30,000 දක්වා මේ වැටුප් ගෙවීමට සූදානම් මේ ආයතනය. අපි ඒක ඇතුළට ගිහිල්ලා බලමු. ABC company කියලා තියෙනවා. එතකොට මේකේ ඉල්ලලා තියෙන්නේ heavy vehicle driver කෙනෙක්. බර වාහන full time වැඩ කරන්න පුළුවන්. බර වාහන රියදුරන් අවශ්‍යයි. ප්‍රයිම් මූවර් රියදුරන්. වයස දහඅටත් පනස්පහත් අතර, වැටුප අසූදාහේ සිට 1,30,000 දක්වා ගෙන නවාතැන් පහසුකම් සපයනවා. එතකොට මේ යට තියෙනවා ෆෝන් නම්බර්. ඒ නම්බර් එකට කෝල් කරලා ඔයාලට පුළුවන් ඒ වෙලේම මේ ඔයා මෙම රැකියාවට අයදුම් කරලා ඔයාගේ රැකියා අවස්ථාව ලබා ගන්න. ඒ වගේම අපි ආපහු ගියොත් සමහර ජොබ් තියෙනවා එතන පෙන්වන්නේ නැහැ ෆෝන් නම්බර්ස්. ඒ වගේ වෙලාවට ඇප්ලයි නව් කියන බොත්තම ඔබලා ඔබපුවාම ඔයාට මේකට ඇප්ලයි කරන්න ඔයාගේ නම, ෆෝන් නම්බර් එක, ඊමේල් ලිපිනය අහලා එනවා පිරවීම සඳහා ඉතාමත් කෙටි අයදුම් පත්‍රයක්. අන්න එම අයදුම් පත පුරවලා ඔයා ඉදිරිපත් කරාම ඔයාට ඉක්මනින්ම එම ආයතනයෙන් ඔයාට කතා කරනවා ඔයාගේ රැකියාව සම්බන්ධව. මේ විදිහට ඔයාලට පුළුවන් ඉක්මනටම ඔයා කැමතිම ජොබ් එක හොයාගන්න.. සුබ දවසක්.